Hi guys, welcome back to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලට ඔයාලා හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. අද මම හදන්න යන්නේ French bread එකකින් පොඩි කෑමක්. මේක ඉක්මනට හදාගන්න පුළුවන්. ඉතින් බලමු මම මේක කොහොමද හදන්නේ කියලා. මේ තමයි French bread එක. ඉතින් මේකෙන් ලේසියෙන් ඉක්මනින්ම ටී ටයිම් එකට ගැලපෙනම කෑම එකක් හදන්න තමයි මම අද යන්නේ. මේ French bread එක ගත්තේ සෙන්සාල් එකකින්. ඒ වගේම තමයි සුපර් මාකට් වලත් මේක ගන්න තියෙනවා. මම මේක ක්‍රම දෙකකට හදා ගන්නවා. භාගයක් garlic bread එක වගේ හදා ගන්නවා. ඊටු ටික තක්කාලි ලුණු දාලා ටොපින් එකක් වගේ ටික තියලා හදා ගන්නවා. මුලින්ම මම ගත්ත සුදු ලුණු තක්කාලි මාළු මිරිස් ඒ ටික චූටියට කපා ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට මෙතනදී කොත්තමල්ලි කොළ එකතු කරන්න පුළුවන්. කොත්තමල්ලි කොළ එකතු කරොත් ගොඩක් රසයි. ඒ ටික පොඩියට කපා ගත්තට පස්සේ දැන් මම මේ කරන්න හදන්නේ garlic bread එකට ඕන කරන paste එක හදන එක. ඒකට මම මුලින්ම කරන්නේ හොඳට දිය වෙච්ච බටර් අරගෙන ඒකට ලුණු ගම්බිරිසුයි දාලා අපේ රස අනුව සුදු ලුණු අපි චුට්ටට කපාගත්ත සුදු ලුණු ටිකක් දාලා හොඳට කලවම් කරගන්න එක. garlic bread එකේ paste එක එච්චරයි. දැන් මම bread එක කපා ගන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විදිහටම ඇදේට හීනියට කපා ගන්න ඕනේ. බ්‍රෙඩ් එක කපා ගත්තට පස්සේ මේ විදියට ලස්සනට ඒක තියෙනවා. ඉතින් ඊට පස්සේ දැන් මම මේකට garlic paste එක දාගන්න තමයි යන්නේ. ස්ලයිස් කරගත්ත බ්‍රෙඩ් එකේ එක පැත්තකට විතරක් මම මෙහෙම garlic paste එක ඇප්ලයි කරගන්නවා. දැන් මේ විදිහට මම අපි කපාගත්ත French bread එකේ භාගයකට විතර garlic paste එක ඇප්ලයි කරගත්තා. දැන් මම බ්‍රෙඩ් ටික ටෝස්ට් කරගන්න තමයි යන්නේ. ඉතින් මේක මම අද ටෝස්ට් කරගන්නේ පෑන් එකේ. ඉතින් පෑන් එකක් ලිපේ තියලා පෑන් එක රත් වීගෙන එනකොට අපි බටර් ගාගත්ත පැත්ත යට පැත්තට තියලා ඒක පොඩක් ෆ්‍රයි කරගන්නවා. ගොඩක් වෙලා ෆ්‍රයි කරගන්න ඕනේ නැහැ. සුදු ලුණු ටික චුට්ටක් රන්වන් පාට වීගෙන එනකොට අනිත් පැත්ත හැරෙවුවා නම් ඇති. ඔයාලා කැමති නම් මේකට මොසරෙලා චීස් එකතු කරගන්න පුළුවන්. එතකොට චීසි garlic bread එකක් වගේ තමයි එන්නේ. ඒකත් හරිම රසයි. ඉතින් මම අනිත් ටිකට මොසරෙලා චීස් එකතු කරන නිසා මේකට චීස් එකතු කරගත්තේ නැහැ. ඔයාලා මොසරෙලා චීස් ඇඩ් කරනවා නම් මේකට oven එකේ දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් pan එකේ මේක fry කරගන්නත් පුළුවන්. garlic bread එකට මම මොසරෙල්ලා ඇඩ් කරපු නැති නිසා ඒකේ වීඩියෝ එකක් නැහැ. ඉතින් වෙන දවසක වීඩියෝ එකක් අරන් එන්නම්. මම දැන් කියන්නම් කෙටියෙන් කොහොමද මේක හදාගන්නේ කියලා. garlic paste එක ගාගත්ත පැත්තටම cheese ටික එකතු කරගන්නවා. ඊට පස්සේ pan එකට butter චුට්ටක් දාලා අපි cheese එකතු කරගත්ත පැත්ත නෙමෙයි අනිත් පැත්ත pan එක උඩින් තියලා පියනකින් වහලා cheese ටික melt වෙනකන් චුට්ට වෙලාවක් ලිපේ තියලා cheese ටික දිය වුණාට පස්සේ බාගන්න තමයි තියෙන්නේ. දැන් මගේ garlic bread ටිකත් හරි. මේක ගොඩක් fry කරගන්න නැහැ. සුදු ලුණු ටික විතරක් රන්වන් පාට වෙනකන් fry කරගත්තාම ඇති. දැන් මේ දෙවෙනි ක්‍රමේ මුලින්ම bread එකේ බටර් ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ අපි චූටියට කපාගත්ත තක්කාලි ලුණු මාළු මිරිස් ටික තියා ගන්නවා. ඔයාලා කැමති නම් පොඩියට කපාගත්ත සුදු ලුණු ඒ වගේම කොත්තමල්ලි කොළත් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට ඔක්කොම ටික හදාගත්තට පස්සේ අන්තිමටම උඩින් පොඩියට කපාගත්ත මොසරෙලා චීස් ටික එකතු කරගන්නවා. දැන් මම මේ ටික oven එකට දාගන්නවා. සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 5ක් විතර මේ ටික තියාගත්තාම ඇති. oven එකෙන් oven එකට මේ වෙලාව චුට්ටක් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මොසරෙලා චීස් ටික දිය වෙද්දී මේක බාගන්න. දැන් මම චීස් ඇඩ් කරගත්ත මගේ බ්‍රෙඩ් ටික රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් මේක oven එකෙන් බාගත්තට පස්සේ මම උඩින් ලුණි ගම්බිරිසුයි ඉහා ගන්නවා. ඔයාලා ගෙදර තියෙනවා නම් ඔරිගානෝ උනත් ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහ පොඩි පොඩි කෑම ಜಾති ඔයාලා try කරලා බලන්න.
ඒ වගේම තමයි ගෙදර ටී පාටි එකක් එහෙම තියෙනවා නම් හදන්න අයිඩියල්ම කෑම එකක් තමයි මේක. අපි ලාස්ට් වීක් එකේ හයි ටී එකකට ගියා. ඒකෙත් මේ විදිය කෑම ಜಾති තිබ්බා. ඉතින් මම ඒකේ link එකත් ඔයාලා description box එකේ දාන්නම්. ඔයාලට හයි ටී experience එකක් ගෙදරම ගන්න ඕන නම් මේ විදිය කෑම items try කරලා බලන්න. මේ විදිහ අලුත් වීඩියෝස් බලන්න Life with MD මගේ YouTube channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. මම මේ විදිහ අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. bye.